O level fail, O level pass, O level fail කියන එක, A level pass, A level fail කියන එක, ඔයාට ඩිග්‍රියක් නෑ කියන එක ඔයාගේ ජීවිතේ පරාජයට හේතුවක් වෙන්න බෑ. මොකද මේ ලෝකේ දිනපු හැම මනුස්සයටම ඩිග්‍රි තිබ්බේ නෑ. මේ ලෝකේ දිනපු හැම මනුස්සයම O level A level වලට මේ A8යි මේ A9යි A3යි දාලා පාස් වෙච්ච උන් නෙමෙයි. තේරුම් ගන්න. රයිට්? එක්සෑම් එකක් කියන්නේ ඔයාගේ අධ්‍යාපන සුදුසුකම, අධ්‍යාපන මට්ටම මනින්න කරන දෙයක් පමණයි. රයිට්? ඔයාගේ ඒ අධ්‍යාපනයයි සමාජ දැනීමයි කියන්නේ දෙකක්. හරිද? හම්බ කරන්න ඕනේ කියලා ගේමක් ගහන්න ඕනේ කියලා හිතන එකට පාරේ යද්දි තියෙන ප්ලාස්ටික් බෝතලයකින් හරි ගේම ගහනවා ඌ. ඒ උනන්දුව, ඒ කැකුම විතරයි තියෙන්නේ. රයිට්? තේරුම් ගන්න, ජීවිතේ ඔයාට ගේමක් ගහන්න ඕනේ කියලා හිතනවා නම් ඔයා ඒ ගේම ගහන්න මහන්සි වෙන්න. ඒකට ඔයා O level pass ද, A level pass ද, ඔයාට ඩිග්‍රී තියනවද ඔය බයිලා වැඩක් නෑ ළමයි. ඔයාගේ මහන්සියයි කැපවීමයි විතරයි වටින්නේ..